ලෝකයේ ලොම් කබායකින් පිරිපුන් ගව වර්ගයක් ගැනයි අද අපි කතා කරන්නේ. මෙම ගව වර්ගය හයිලන්ඩ් කැටල් ලෙස නම් කරයි. 1885 දී ස්කොට්ලන්ත උස්බිම් සහ බටහිර දූපත්වලින් සොයාගත් මෙම සත්වයා ප්‍රධාන වශයෙන් ගව මස් සඳහා බෝ කරන අතර පසුව රටවල් කිහිපයකට අපනයනය කරයි. ඔවුන්ට පිරිපුන් ලොම් කබායක් ඇති අතර පළල් සහ දිගු අං ඇත. සාමාන්‍යයෙන් රතු පැහැයට හුරු දුඹුරු පැහැයක් ගන්නා මෙම සත්වයා සීතල දේශගුණයට සහ අධික වර්ෂාපතනයකට සහ තද සුළං වලට මුහුණ දීමට අනුවර්තනය වී ඇත. පරිණත හයිලන්ඩ් ගවයෙක් කිලෝග්‍රෑම් 800ක් හෝ රාතල් 1800ක් දක්වා බරවන අතර ඔවුන්ගේ අං මීටර් 1.2ක් හෝ අඩි 4ක් දක්වා පළලකින් යුක්ත වේ. අද වන විට ඔවුන්ගේ පිරිපුන් කබාය සහ සුරතල් පෙනුම නිසා ජනප්‍රිය සුරතලෙකු බවට පත් වී ඇත.